Hello hello boys. Hello hello. ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔන්න මේ අද මචං අද ගෙනාවා ඉතින් මේ සීරීස් වීඩියෝ මචං මොකද්ද දන්නවද? අද ගෙනාවා මචං ඉතින් මේ ඇඩ්වාන්ස් සර්වර් එක හදාගන්න හැටි. මොකද සමහර ඔයගොල්ලෝ ඉන්නවා මේ දන්නේ නැති ගොල්ලෝ. ඉතින් මචං ඒගොල්ලෝ දැන් මේ වීඩියෝ එක ගෙනාවා ඉතින් ලොකු දන්නවා කියලා මේ කෑ ගහන් ඉන්න එපා. ඉතින් ඔන්න මචං ඉතින් සුපිරි වීඩියෝ එකක් ගෙනාවා ඉතින්. මචං අපි බලමු වීඩියෝ එකෙන් මේ ඇඩ්වාන්ස් සර්වර් එක මොන විදිහට හැදෙන්නේ මොන වගේ දේවල් තියෙන්නේ ඉතින් බලමු. මචං මේ අපි වීඩියෝ එක සෙට් වෙමු. හලෝ හලෝ බොයිස්, ඉතින් මේ අපි ඔන්න ආවා හදාගන්න හැටි කියලා දෙන්න. ඉතින් මචං මේ ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ තියෙන වෙබ් මේකට යන්න මචං මගේ තියෙන Chrome එක. මචං හරිද මචං මේ ඊට පස්සේ මේක පොඩි ඊට පස්සේ මචං මේ මෙහෙම ඔයාලා මේකට එයි. ඊට පස්සේ ඔයාලා මේ මෙතන Chrome එකේ හරි මොකක් හරි සර්ච් කරගන්න Free Fire Advanced Server කියලා උඩින් එයි මචං. ඊට පස්සේ ඒක ක්ලික් කරායින් පස්සේ මම ඒක ඩවුන්ලෝඩ් කරලා තින්නේ. ඊට පස්සේ මචං මෙන්න මේකට ගියායින් පස්සේ ඔය උඩින් එන මේ ඔෆිෂියල් සයිට් එකට යන්න. ඊට පස්සේ මචං මේ එන්න ඒ විදිහට උඩින්ම තියෙන මචං ඩවුන්ලෝඩ් APK කියලා මචං. ඉතින් මේ ඒක ඉන්ස්ටෝල් කරන්න කලින් මේ උඩින් කෝඩ් එකක් තියෙනවා මචං. මේ උඩින් කෝඩ් එකක් තියෙනවා. ඔන්න ඔය කෝඩ් එක මම මේ ක්ලික් කරන් අන්න එතන කෝඩ් එක මචං මේ කොපි කරලා ඔය හරි පේස්ට් කරගෙන තියාගන්න. මේ ඊට පස්සේ මචං මේ ඒක මේව කරායින් පස්සේ ආල මේ ඩවුන්ලෝඩ් APK කියන එක උඩ එකපාරක් ටච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න මචං. මං ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මේ ආයි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. මචං ඉතින් ඩවුන්ලෝඩ් කරායින් පස්සේ නෝමලි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙනවා වගේම ඩවුන්ලෝඩ් වෙනවා. ඒ කියන්නේ ෆයිල් එකක්. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ෆයිල් තියෙන එකට යන්න. ඊට පස්සේ ඒ අයියෝ ඒකට අයියෝ මේ ඔයාලගේ මේ යන්න ෆයිල් තියෙන එකට ඊට පස්සේ ඔයාලගේ ෆයිල් තියෙන එකට ගියාන් පස්සේ මචං මෙන්න මේ වගේ තියෙනවා. ඒක ඔයාලා මේ වැඩිය ගණන් ගන්න එපා මචං. ආයේ ඔයාලා මේ ඉන්ස්ටෝල් කරගන්න ෆෝන් එකට ඒ ඇප් එකක් විදිහට ඉන්ස්ටෝල් වෙන. ඊට පස්සේ මචං ගේම් එක මෙහෙම කරගන්න ඒ ඇඩ්වාන්ස් සර්වර් එක මචං මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඒක මචං මගේ වගේ නෙමෙයි උඹලා. මේ ඔබ දන්නවනේ Free Fire download කරනවා වගේම තමයි අර ගිහිල්ලා හතේ පැනලා යනවා. ඊට පස්සේ උඹලා ගෙස්ට් එකවුන්ට් එකේ තමයි ලොග් වෙන්න තියෙන්නේ. මොකක් හරි ගෙස්ට් එකවුන්ට් එකෙන් ලොග් වෙලා. එන්න විදිහට මචං ටිකක් වෙලා යනවා. ටිකක් වෙලා ලෝඩ් වෙන මචං ඉන්ටර්ෆේස් එක පොඩ්ඩක් අවුල් පොඩ්ඩක් අවුල් හරි. හරි මම මෙන්න මේ විදිහට මේ යනවා පොඩ්ඩක්. ඊට පස්සේ මේ මං ගෙස්ට් එකවුන්ට් එකෙන් ලොග් වෙනවා. හරිද මං? ඔන්න සීන් එක මෙතන තියෙන්නේ. හරිද මං? මේ වලට කියලා දෙන්නම්. හරිද මං? උඹලා දැන් ගෙස්ට් එකවුන්ට් එකෙන් ලොග් වෙද්දි මං කරන්න ඕනි මුලින්ම දැන් ගෙස්ට් එකවුන්ට් එකක් දීලා උඹලා මොකක් හරි ෆෝන් එකේ ෆයිල් එකක් දාලා මේ ගෙස්ට් එකවුන්ට් එකෙන් ලොග් වෙන්න. හරිද? ඊට පස්සේ මං මේ ලොග් වෙද්දි අර උඹලා කෝඩ් එකක් කොපි කරගත්ත නේද? ඒක ලොග් වෙලා ඊට පස්සේ එතන එනවා මචං ලොග් වෙලා අපි දැන් අර කන්ටිනියු දෙන්න හදද්දි මචං කෝඩ් එකක් ගහන. අන්න එතෙන්ට මචං ඒ කෝඩ් එක ගහපල්ලා. හරිද? මචං පෙන්නන්න විදියක් නෑ මං දැන් හදාගෙන ඉන්නේ. උඹ මං හිතන උඹට මේ උඹලට වැටහෙයි කියලා. මේ වැටහෙයි කියලා මට හිතෙනවා ඉතින් තේරෙයිද දන්නේ නෑ. මේ කමෙන්ට් එකෙන් දාන්න යන්න ඉතින් මේ වීඩියෝ එක මං කියන දේවල් තේරුනේ නැත්තම් ඉතින් ඒත් කමක් නෑ දැන් යන්න. මේ මේ ඔයා අන්න ඒ විදිහට ගෙස්ට් එකවුන්ට් එකෙන් ලොග් වුණාන් පස්සේ මං මේ වැටෙනවා මොකද්ද කෝඩ් එකක් ගහන්න. එතන කෝඩ් එක ගහවල්ලා ගහලා ඉවරලා කන්ෆර්ම් කියලා තියෙන ඒක දීපන්. එතකොට මචං මෙන්න මේ විදිහට ආ යුපිරියට මෙන්න ඉතින් මේ ඇඩ්වාන්ස් Oh my God! Wow! Spin කරන්න පුළුවන්. ඕනම මචං අපිට ස්පින් කරන්න පුළුවන් මේ ඉමෝට් එක රෝස මල් කියන එක තියෙනවා. ප්‍රයිම් ලෙවල් මුලින් මචං 16ට වැටෙනවා. දැක්කද අයි වාසියක් තමයි. මේ උඹලා මං කියනවා ඉතින් උඹලත් හදාගෙන පොඩි චිල් එකක් ගන්න. මේ ඇඩ්වාන්ස් එක හදාගෙන බලන්න ඉතින් මචං. මචං අදට වීඩියෝ එන්ඩ්.